ඔයා මේ ගෙදරින් යන්න. අදින් පස්සේ මේ ගෙදරට ආයෙ එන්න එපා කඳුළු. දවල්ටත් අඬනවා, රෑටත් අඬනවා. කිසිම සැනසීමක් කඳුළු නෑ කඳුළු. මොකද්ද මේ ජීවිතේ ආ? හැමදාම මට දුක් විඳින්න බෑ කඳුළු. ඔයා යන්න. මං ඔයාට දික්කසාද දෙන්නම් කඳුළු. ඔයා යන්න. දුර ඈතකට යන්න. අපි කඳුළු ගංගාවල් හැදුවේ ඇති කඳුළු හොඳටම ඇති. ඔයා යන්න. ඔයා යන්න. ඔයාට ගොඩාක් පිං. මාව දාලා යන්න කඳුළු. හෙටින් පස්සේ මං සතුටු එක්ක ජීවත් වෙන්නම්. එයා මං ආදරෙන් බලාගයි කඳුළු. එයා හොඳයි. සතුටු හොඳයි. මට හිනාව ගෙනත් දෙයි. මට හිනා වෙන්න ඕනි කඳුළු. ඔයා යන්න. ඔයා යන්න. ආයි කාගේවත් ජීවිතේට ඔයා එන්න එපා කඳුළු. පව් හිත හරියට රිදෙනවා කඳුළු ඔයා නිසා. කාගේවත් ජීවිතේට ලං වෙන්න එපා. ඒක පාප කර්මයක් කඳුළු. ඔයා යන්න දුර ඈතකට යන්න. හරිද? ඔයාට පින් සිද්ධ වෙයි. ඈ ඔයා ගිහින් ඈතක ජීවත් වෙන්න. ඔයාට පින් සිද්ධ වෙයි. මං සතුටු එක්ක ඊට පස්සේ ජීවත් වෙන්නම්. හැමෝම සතුටු එක්ක ජීවත් වෙයි. කාගේවත් ජීවිතේට ආයෙ එන්න එපා. ඈ. ඔයා යන්න කඳුළු. ඔයා යන්න. ඔයාට බුදු සරණයි යන්න.